හායි ළමයිනි, කොහොමද ඔයගොල්ලන්ට? මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඉන්නවා කියලා. ඔන්න කිව්වා වගේ අපේ පළවෙනි වීඩියෝ එක මේක. ඉතින් බලලා ඔයාලත් එන්ජොයි කරන්න. ඉතින් දැන් අපි ඔහොම කියව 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 මමයි මගේ යාළුවයි යනවා අපේ තැනට. ඉතින් ඔයාලත් බලලා කොහොමද කියන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. බලන්නකො ඔතනින් එහාට ඉතින් අපි කරන වැඩ තමයි ඔයගොල්ලොත් බලන්නේ. දෙකක් ගන්න සෙට් එකේ. මේක තමයි ගයිස් අපි මේව කරන බිල්ඩින් එක. හැමදාම හිතන් ඉන්නේ ඒකේ ජීවත් වෙන්න. කවුද ජීවත් වෙන්නේ දන්නේ නෑ. අප පව් කරන් මේ තියෙන්නේ අපේ ඇස්ටරොයිඩ් එක. මේකෙන් තමයි මේරි ටී-ෂර්ට් ගන්නෙ. මේ ඉන්නේ මේරි. ඇස්ටරොයිඩ් ඇස්ටරොයිඩ්. ඒක තමයි මේක. හොඳට අම්මට උඩ බල්ලෙක් බුරනවා. බල්ලා ගැලවෙලා නම් අම්මට සිරි වෙනවා. අයියෝ මං බල්ලන්ට බයයි. ආන්ටි බල්ලා පරිස්සමෙන්. ගාලා යන එක හදා ගන්න ඕනේ. මේ දැක්කද ගයිස් ස්කයි එක? අපි මෙහෙන් මෙහෙම මෙහෙම අපි බැට බොටික් යනවද? බැට බොටික් ගණන් වැඩි. අපි බැට බොටික් යනවද ජාවා යනවද? ජාවා යන් ක්‍රොසන් ගන්න ආසයි මන්ට. ක්‍රොසන්ට් එකෙන් පටන්. එපා අපි අද වෙනම try කරමු. මේ ලොන්ඩ්‍රි එකක් තියෙනවා ගයිස්. රොස්මිත් පැත්තේ. ඔයගොල්ලන්ට ඕන නම් මෙන්න මේක යූස් කරගන්න ඒක මට කමක් නෑ. අපි බලාගෙන වෑන් එකක් ගියා ගයිස්. අපි දෙන්නගේ ෂැඩෝ එක චික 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 චික. මේ පැත්ත පොඩ්ඩක් කළුවරයි ගයිස්. එළිය වටක් අපි පෙන්නේ නෑ. ඒ තරම් මං ඔයගොල්ලන්ට කියන්නම් මෙහෙ තව හොඳ හොඳ කෑම කඩවල් තියෙනවා. මේ ඉස්සරහින් එන්නේ මොනවාද? ග්‍රිලොස් එක එනවා. ග්‍රිලොස් එක එනවා. හැබැයි ඒකට නම් යන්න එපා. මොකද මේක ඇවිත් තියෙන්නේ. අයියෝ මේ මිනිස්සු බලයිද දන්නේ නෑ මං ඊට පස්සේ. ඒක ඩොක්ටර් මේ තියෙන ගයිස් බටර් බුටික් එක ඒක බෝඩ් එක පේන්නෙත් නෑ. අපි දවසක් try කරමු. බටර් බුටික්. ඒකේ පොඩ්ඩක් ෆැන්සි වැඩි guys. Expensive. It's But very, very expensive. It's very, very expensive guys. But there are a lot of choices. Yeah. But anyways, it's good. It's a good thing. Okay, so guys, අපි හරියට Java lounge එකේ Java අතර ගියාට පස්සේ guys ඔයාලට ආපහු වීඩියෝ එක පෙන්නන්නම්. මෙතනින් පොඩ්ඩක් මගේ ෆෝන් එක පොඩ්ඩක් රැක ගන්න මං කට් කරනවා. Bye bye. See you. Bye. Bye. One eternity later. So finally we reached the place. බලන්නකෝ. We'll go inside and tell you the details. බලන්න guys අපි ආවට මෙන්න මේක close බලන්න. Oh my gosh. It's very beautiful guys. Okay අපි Java lounge එක ඇතුළට යමු guys. Hi. ඉතින් guys ඔතන ගිහිල්ලා අපි කවුන්ටර් එකට ගිහිල්ලා අපි බිල් කරන තැන එක ඕඩර් කරපු දේවල් පෙන්වන්න ගියේ නෑ. අපි මේක ෆස්ට් ටයිම් හින්දා චුට්ටක් නර්වස් වෙලා හිටියේ ලැජ්ජයිත් එක්ක. බලන්නකෝ ඔය බිල් එක ගැන කියවන්නේ. See the place guys. Oh my god, somebody is coming. So you take a bite? මේක නෑ බං බලනව වෙලාව. බලහිරි guys. 7:25. We came at 7:15. Yeah. So 10 minutes guys. 10 So we are minutes waiting. ගිහිල්ලා මේ මනුස්සයාට වැඩ ගෙනිලා. මම මොනවද ආ see හරියටම 7:15 දාලා තියෙන්නේ. Yeah. So 10 minutes ම ගිහිල්ලා. ඔව්. හැබැයි අපි ඕඩර් එක දාන්න හෙන වෙලාවක් ගියා. එයාලා කියනවා අරක කරන්න මේක කරන්න. ඔන්ලයින් ඉල්ලන්න එපා. So guys ඔතන බලන්න අපිට හම්බුනේ වැරදි ඕඩරේ. එයාගේ මූණ එක පාට චේන්ජ් වෙනවා බලන්න. So this is actually, I forgot the name guys. Wait. Chicken mayo something. So this is chicken croissant mayo.. ඉතින් ළමයි අපි ඔතන ගොඩක්ම ගත්තේ කියන්නේ අපේ බජට් එකට හැටියට අපි ක්‍රොසන්ට් ඒවා ටික තමයි ගත්තේ. අපිට දන්න තැනක් තිබ්බේ නෑ යන්න. අන්තිමට අපි ඔතනට ගිහිල්ලා අතන ඔතන චිට් වගයක් පේන්නේ. ඒ ඇවිත් අපි මේ YouTube channel එකට දාන්න හිතපු නම, කියන්නේ දාන්න තෝරන නම්. ඉතින් අපි දැන් කියව කියව ඔය මොනාද කියලා පෙන්නන දේවල්. ඉතින් අපි කොහොම හරි ලැජ්ජාවෙන් හරි දෙයක් කරා. ඔව්. චුට්ටක්. Or something, right? මාසුයි ටිකයි. Yeah, I'm Tika. I'm Masi. මාස්ව ඔයාලට දැම්ම පෙන්නන්නේ නැහැ. That's a suspense, bro. Surprise කරනකොට මම සස්පෙන්ස් කියනවා අයියෝ. ටිකා එක්ක සම්බන්ධ වෙන්න. අනිවාර්යයෙන්ම subscribe කරන්න. Actually මේක අපි දෙන්නගේ first vlog එක. පළවෙනි එක. පළවෙනි එක. Yeah. අපි ගොඩක් hope ඔයාලා අපිට support කරයි. අනිවාර්යෙන් support කරන්න. අපිව මොටිවේට් කරන්න. වැරදි තියෙනවා නම් අපි දෙන්න හදා ගන්නවා නේ. වැරදි නම් ඕන තරම් දෙනවා, පළවෙනි එක ගොඩක් තියෙන්නේ. Actually. Yeah. Please අපිව මොටිවේට් කරන්න තව වීඩියෝස් කරවන්න. කිසි ප්‍රශ්නයක් නෑ, බැන්නත්. කමක් නෑ. ඒ කමෙන්ට් අපිට වටිනවා. වයින් එක හදවතට ගන්න. Thank you. ආදරේ. Bye. Love you. Comment කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක අනිවාර්යෙන්ම ක්ලික් කරලා අනිවාර්යෙන්ම තියාගන්න. ඔබන්න. Yeah, තව තව වීඩියෝ ඕන නම් ඒකත් කමෙන්ට් කරන්න. Bye bye. Bye. Love you. ඉතින් ඔහොම තමයි guys අපේ first vlog එක ගියේ. I know there are so many mistakes, but අපි ඕවා හදාගෙන කියන්නේ ඉස්සරහට තව මීට වඩා කියන්නේ දිග ව්ලොග් එකක් විදිහට ගේන්නම්. So අදට අපි ඔයාලගෙන් සමුගන්නවා. පරිස්සමෙන් ඉන්න. next video එකකින් අපි හම්බ වෙමු. Bye. මේට මාසෙ ටිකයි අනිවාර්යෙන් subscribe කරන්න..